අයිබෝවන් මිනසාන් කොන්නිචිවා කියලා අපේ GIS Sensei YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම ගිහලා subscribe කරන්න. notification bell එක on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. අද අපි ඉගෙන ගන්න යන්නේ පාට කොහොමද ජපන් වලින් කියන්නේ කියලා. Colors in Japanese. පාට වලට ඒ කියන්නේ කලර්ස් වලට අපි ජපන් වලින් කියනවා ඉරෝ කියලා. ආව් නිල් පාට. මිදොරි කොළ පාට. අකා රතු පාට. කීරෝ කහ පාට. ශිරෝ සුදු පාට. කුරෝ කළු පාට. මිසුවිරෝ ලානිල් පාට. පින්කු රෝස පාට. මුරසකි දම් පාට. චායිරෝ දුඹුරු පාට. කින්ඉරෝ ගෝල්ඩ් කලර් එක රත්තරන් පාට. ගින් ඉරෝ සිල්ව පාට. කි මිදොරි ලා කොළ පාට. නිජීරෝ කියන රේන්බෝ කලර්ස් වලට දේදුම්නේ පාට වලට. ඉතින් අපි ඉක්මනින්ම තවත් මේ වගේ පාඩමක් එක්ක හම්බෙමු. ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. notification on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලට බලන්න පුළුවන්. じゃあ皆さん気をつけてください。また会いましょう。